මේ වීඩියෝ එක නරඹන ඔබ සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එක වෙතට. අපව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. කලින් වීඩියෝ එකේ පොරොන්දු වුණු විදිහට ඔන්න අද අරගෙනාවක් සැමන් දාලා උයන ඔලුදඬු ව්‍යංජනය. ඒ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය තමයි මේ තියෙන්නේ. මුලින්ම ඔලුදඬු වල තියෙන වටේ සිවිය මේ ආකාරයට අයින් කරගන්න ඕන. මේ සඳහා ඕලු මල්වල ඕලු කොළවල ඔලුදඬු ගන්න පුළුවන්. ඒත් දළු ඕලු කොළවල ඔලුදඬු ගන්න පුළුවන් නම් වඩාත් රසවත්. මේ තියෙන්නේ සුද්ධ කරගත් ඔලුදඬු. ඊළඟට මට අවශ්‍ය වෙනවා පොල් කිරි, හීනියට ලියාගත් ලූණු, අමු මිරිස්, කරපිංචා සහ ගොරකසු අල්පයක්. ඒ වගේම මේ සඳහා අපිට ඕන වෙනවා සැමන්. මෙතන සැමන් ග්‍රෑම් 200ක් විතර තියෙනවා. ඒ කියන්නේ ලොකු සැමන් ටින් එකකින් භාගයක්. ඊළඟට මේ ආකාරයට ඔලුදඬු අඟල් 1/4ක පමණ කෑලි වලට කඩා ගන්න. හොඳයි, දැන් කඩාගත් ඔලුදඬු වලට කහ කුඩු එකතු කරන්න. ඉන්පසුව ගම්මිරිස් කුඩු එකතු කරන්න. දැන් 3-5 කුඩු එකතු කරන්න. ඊළඟට මිරිස් කුඩු එකතු කරන්න. ඊළඟට ලුණු එකතු කරන්න. ඉන්පසු සැමන් කුඩා කැබලි වලට කඩා ගන්න. දැන් ඔලුදඬු එක හොඳින් කලවම් කරගන්න. දැන් භාජනයක් ලිප තබා එයට පොල් තෙල් එකතු කරන්න.
පොල් තෙල් රත් වූ පසු අබ එකතු කරන්න. දැන් ලූණුයි අමු මිරිසුයි එක්කර මද වේලාවක් බැදගන්න. ඉන්පසු කරපිංචා සහ ගොරක එකතු කරන්න. දැන් එයට ඕලුදඩු එක් කරන්න. එක්කර හොඳින් කලවම් කරන්න. ඉන්පසු වතුර ස්වල්පයක් එකතු කරන්න. මතක තබා ගන්න ඕලුදඬු වල වතුර තිබෙන නිසා වතුර ගොඩක් එකතු කරන්න එපා. ඉන්පසු හොඳින් කලවම් කර පියනකින් වසා විනාඩි 5ක් පමණ තැම්බෙන්න තියන්න. විනාඩි 5කින් පමණ පසු පියන විවෘත කර එයට සැමන් එකතු කරන්න. ඉන්පසු පොල් කිරිද මෙයට එකතු කර හොඳින් කලවම් කරන්න. ඉන්පසු විනාඩි 5ක් පමණ පොල් කිරි හොඳින් පැසෙන තුරු පිසගන්න. දැන් මේසයට පිළිගන්වන්න. හොඳයි, ඊළඟ වීඩියෝ එකකින් අපි ඔබට අරගෙන එන්නේ රසම රස පූල් ව්‍යංජනයක්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමුවෙමු. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට දැන ගැනීම සඳහා ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. තවත් මෙවැනි වීඩියෝ නැරඹීමට පහළ තියෙන subscribe button එක ඔබලා අපව subscribe කරන්න. ඒ වගේම bell icon එක ඔබන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් හමු වනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.